Welcome to EPAL channel. Copy shipping and drop shipping. Copy shipping versus drop shipping. ඒ විදිහට කිව්වත් කමන්නේ. Right අපි drop shipping කියලා කොච්චර අපි කිව්වත් අපි drop shipper කෙනෙක් කියලා බහුතරයක් ඉන්නේ copy shippers ලා. copy shipping කරන්නේ. ඉතින් මොකද්ද මේ copy shipping? drop shipping කියන එක අපි ඔයගොල්ලෝ කරමු දන්නවා කොහොමද කරන්නේ කියලා. copy shipping කියන්නේ මොකද්ද? copy shipping තමයි අපි ගොඩාක් බහුතරයක් කරන දේ. Right copy shipping. Let's copy. අපි කොතනට ගියත් හැම වෙලෙම බලන්නේ මොනවා හරි දෙයක් කෙනෙක් ගියා copy කරන. අපි research කරනවට වඩා කරන්නේ copy shipping. copy එකක් කරන්න. ඒ කියන්නේ අපි යනවා අපි item research කියලා ගොඩක් තැන් වලින් අපි ඉගෙන ගන්නෙත් right ගිහිල්ලා බලන්න eBay එකේ වැඩිම sell වෙන්නේ මොනවද. right ඔන්න ඕක copy කරලා දාන්න. ඒකද drop shipping කියන්නේ. ඒකද eBay selling කියන්නේ. ඒක නෙමෙයි eBay selling කියන්නේ. ඒ කියන්නේ copy කිරීම. ඒක කරන්න ලොකු දැනුමක් අවශ්‍ය වෙන්නේ නැහැ. ඕන කෙනෙක්ට කරන්න පුළුවන්. sale එක අඩු වුණාම ඒක ගිහලා copy කරන එක නෙමෙයි වැඩක් වෙන්නේ. right එතකොට අපි මොනවාද මේ copy shipping වලින් ඈත් වෙන්න කරන්න ඕන? අපි මේකද කරන්න ඕන නැහැ. Find a product which has high number of sales and list it. මේක තමයි අපි කරන වැරද්ද. අපි ගිහිල්ලා බලනවා හැම වෙලේම eBay එකේ search කර eBay එකේ මේ search කරන එක වැරද්දක් නෙමෙයි. හැබැයි ඔයා එක compare කරලා ඔයා බලන්න ඊහා සමාන products තියෙන මොනවද කොහොමද මෙයාගේ strategies තියෙන්නේ. ඒ store එක ඇතුළට ගියම අපිට පේනවා කෙනෙක්ගේ. අපි ඒකේ තියෙන copy කරන්න ඕන. ඒ copy කරනවා කියන්නේ ඒකේ knowledge එකක් ගන්න ඕන. එයා කරන කොහොමද කරන්නේ? එයාගේ item range එක මොකක්ද? right ඔයාට පුළුවන් වේද මේ range එක වගේ එකක් හදන්න. නැත්නම් ඊට හාත්පස වෙනස් range එකක් හදන්න පුළුවන්ද? මොකද එක්කෙනෙක් establish වෙලා ඉන්නේ. ඔයා එයාගේ පස්සේ දුවනවද නැත්නම් ඔයා එකක් හදාගෙන ඒගොල්ලන්ට ඔයාගේ පස්සෙන් එන්න කියනවද? අන්න ඒක හිතන්න ඕනේ. හැබැයි අපි පුරුදු වෙලා ඉන්නේ item 100ක් 200 sell වෙන එක හරන් ඇවිල්ලා copy කරනවා. copy කරලා එයාට වඩා අඩුවෙන් දානවා. ඊට පස්සේ ඔයා ගිහිල්ලා මේ තියෙන එක්කෙනා ඊට වඩා අඩුවෙන් දානවා. ඊට පස්සේ ඔයා ආයෙ අඩුවෙන් දානවා. එතකොට වෙන්නේ එතන තරගයාකාරීත්වයක් වෙනවා. eBay එකටම තමයි වාසි වෙන්නේ. ඉතින් එතන එකක් හිතන්න eBay එක හැම වෙලේම priority එක දෙන්නේ establish වෙච්ච seller ට වැඩිපුර ratio එකක් කිනෙන්නේ යාගේ. item එකේ price එකත් වැඩි වෙන්න eBay එක කැමති එතනදී ඔයාගේ item එකට මේ කියන්නේ ඔයා අඩුවෙන් දාලා තියෙනවා වැඩිපුර item වැඩියෙන් high price තියෙන එකට තමයි priority එක දෙන්නේ. මොකද ඒක වැඩිපුර විකුණුනොත් එකකින් වැඩි මේ percentage එකක් eBay එකට commission එකක් විදිහට ලැබෙන නිසා. right එතකොට ඒකත් ඔළුවේ තියාගන්න. right එතකොට analyze මේවා analyze කරන්න අපි ගොඩක් කට්ටිය කියලා දෙනවා. right මේක මෙහෙම කරන්න මෙච්චර කාලයක් විකිණලා තියනවද බලන්න මොනවාද තියෙන්නේ බලන්න කොච්චර ratio එකකට යනවද මොන මාසවල වෙන්නේ ඒව බලන්න ඕන හරිම හොඳ දේවල් ඒවා. හැබැයි ඒව බලන්න ඒවම කරනවා කියන මොකද වෙන්නේ? ඔයා තරගකාරීත්වයක් මේ තියෙන තැනකට ගිහලා ඔයා තරග කරන්න යනවා. එහෙම නෙමෙයි ඇනලයිස් කරන දේ වලින් බලන්න right මේකේ කොහෙද මොනවාද item වැඩි විකිනෙන්නේ වැඩි ට්‍රිගර් වෙලා නැත්තේ. අන්න ඒව මාකට් එකට දාන්න. ඔයාට පුළුවන් එකකින් කරගන්න. අපි හැම වෙලේම මාකට් එක බල දුවන්න ගියොත් ඒ මාකට් එකට ඉදිරිය ඔයාට තරග කරන්න ගොඩක් අමාරුයි. මේ අපහසුතාවය ගොඩක් වැඩි. සෙල් වෙන්නේ නැති එක නෙමෙයි සෙල් වෙන රේෂියෝස් අඩුයි. හැබැයි ඔයා මාකට් එකේ නැති ප්‍රයිස් මේකක් ඇවිල්ලා දැම්මොත් එයා ඔයාට අඩු ගන්න ඒක පුළුවන් try කරන්න. try කරලා ඔයාට පුළුවන් ඒකෙන් තේරුම් ගන්න right මේක මෙච්චර දුර යන්න පුළුවන් කියලා. නැත්තම් ඔයා තියෙන ප්‍රොඩක්ට් එකක් දැම්මොත් ඔයාගේ රේෂියෝස් අඩු වෙනවා. අර අලුතෙන් දාන ප්‍රොඩක්ට් එක කවදාද ට්‍රෙන්ඩ් වෙන්න ගත්තම ඔයාටම තමයි වාසිය වෙන්නේ. Is there a space for you to grow? මම මෙතන කිව්වේ ඒකයි sale analyze කරන sales ratio එක බලන්න. Is there a space for you to grow? එතන space එකක් ඔයාට තියෙනවද analyze කරාම මේ වල මේ ratios ගත්තම මොනවද වෙලා තින්නේ කියලා. එතකොට ඔයාට පෙනේ alright මෙන්න තියෙනවා product line එක. මෙන්න තියෙනවා product category එකක්. මේක වැඩි touch වෙලා නැහැ. මේක බොහොම අඩුවෙන් විකිනෙන්නේ right. එහෙනම් මං කොහොමද මේක trend කරන්නේ? අන්න ඒක බලන්න. මොකද already trend වෙච්ච එකක් පස්සේ දුවන්න එපා. මම එකයි කියන්නේ trend වෙච්ච item පස්සේ දුවන්න එපා. item එක හොයාගෙන trend කරන්න. අන්න ඒකෙන් පුළුවන් ඔයාලට ගොඩාක් ඉදිරියට ඇවිල්ලා ඔයාගේ තියෙන මේ වට පිටාවේ තියෙන මේ items ටිකත් ඔයාට කැමති විදියට මේක හදා ගන්න පුළුවන්. ඒකේ බහුතරය යන්නේ ඔයාගේ followers ලත් එක්ක. ඉතින් copy shipping කියන එක අද මේ කරනවා නම් අද ඉඳන් නවත්තන්න. ඒක නෙමෙයි හරි ක්‍රමේ drop shipping තමයි කරන්න ඕන. eBay selling තමයි කරන්න ඕන. නැත්නම් copy selling වත් copy shipping නෙමෙයි කරන්න ඕන. ඉතින් අපි බහුතරය කරන එක. ඉතින් අපි දන්නවා කොච්චර කිව්වත් අපේ item අපි කාට වුණත් උදව් කරන්න කියත් අපි අපේ store එක නිකන් පෙන්නුවා කියලා හිතන්නකෝ. පහුවෙනිද බලනකොට store එක copy වෙනවා. එහෙන් පිටින්ම copy කරනවා. ඉතින් ඒක තමයි හැටි අපි කොච්චර කිව්වත්. හැබැයි ඒකෙන් වාසිය වෙනවා ඒකේ ඔරිජිනල් සෙලර්ට. මොකද එයා එස්ටැබ්ලිෂ් වෙලා ඉන්නවනම් එයාගේ තමයි අප් ප්‍රයොරිටි එකක් දෙන්නේ. ඒක පොඩක් ඔයා විග්‍රහ මේ බැලුවොත් අතලට ගිහිල්ලා පෙනේ එයාගේ 20ක් විකුණනකොට ඔයාගේ එකක් විකිනෙනවා. අන්න ඒ වගේ. ඉතින් ඒක නෙමෙයි මේක මේ අපි කරන්න අවශ්‍ය වෙන්නේ. ඉතින් කෙනෙක්ට තේරෙයි හිතෙයි right
මම දැන් කොපි කරලා පස්සේ විකිනෙනවා මගේ එක හොඳයි right මෙන්න මම සෙලර් මගේ item එක මම හොයාගත්තේ නෑ ඔය හොයාගත්තේ නෑ කොපි කරලා තියෙන්නේ ඒකේ ratio එක බලන්න එයා විකුණද්දී එයා යාම නොදැනුවත්වම ප්‍රොමෝට් කරනවා එයාගේ item ටික sell වෙන්න එතනින් ගැලවෙන එකක් තමයි ඔයාට එන්නේ ඒක නෙමෙයි selling කියන්නේ ඉතින් ඔයා එහෙම කරනවා නම් ඔයාගේ දැනුම වර්ධනය වෙන්නේ නැහැ ඔයාගේ දැනුම වර්ධනය වෙන්නේ right මම තව කෙනෙක් කියව බලලා කොපි කරනවා මම තව කෙනෙක් කියව ඉතින් එහෙම කොපි කර ඉඳලා ඔයාට කවදා හරි දවසක එකපාරටම හිතන්න ඒ sellers establish වෙලා ඔයාට results වලට පේන්නේ නැහැ ඒගොල්ලෝ වෙන දෙයකට යනවා ඉතින් ඔයාට එතකොට වෙයි ඔයාගෙම ලයින් එකක් හොයාගන්න එතකොට වෙන්නේ ඉතින් ඔයාට ආයෙ මුලින්දම තව කෙනෙක් කොපි කරන එක තමයි ඉතින් හිතන්න ඔයා කොපියක් වෙනවද ඔයා ඔරිජිනල් කෙනෙක් වෙනවද කියලා ඉතින් අපි කවුරුත් කැමති නැහැ කොපීස් වෙන්න අපි කැමති ඔරිජිනල්ස් වෙන්න ඉතින් හිතන්න ඒ කොපි මේ කියන තැනට එන්නේ නැතුව ඔරිජිනල් විදියට ඔයා වැඩේ කරන්න you helping other to grow and fighting for a sale මේක තමයි වෙන්නේ ඔය අනිත් කටියට grow වෙන්න උදව් කරනවා ඔයා ඊට පස්සේ fight කරනවා sale එකට අනේ මේ sale එක මට එන්න ඊද යා හිතනවා මේ sale එක යාට යයිද ඔයා හිතනවා පැයෙන් පැයට බලනවා right යාගේ ගාන අඩු කරාද මගේ ගාන අඩු කරන්න ඕනද අර ඕකාර cold boy එකක් වගේ තියෙනවා එයා අඩු කරනවා මේ අඩු කරනවා එයාට ඉතින් හිතන්න ඔය අලුතෙන් පටන් ගන්න establish වෙන්න කෙනෙක් නම් ඔයා copy කරන්න හොඳට establish වෙච්ච කෙනෙක් නම් එයාට එක ගානක් වත් නැති සමහරලාවට ඔයාටම තමයි ඒක අපහසුතාවයක් වෙන්නේ ඔයාගේ item 10ක් sell වෙනකොට එයාගේ item 100කට හැපැත්ත sell වෙන්න ගොඩාක් ඉඩකඩ තියෙනවා එයාගේ items copy කරන්න නැතුව එයාගේ items වල තියෙන ඒ store එකකින් ගන්න හොඳ ප්‍රයෝජනයක් කොහොමද මෙයා මේකේ මේව කළේ මොකද්ද මෙයාගේ plan එක මෙයා කොහොමද කරන්න මොන වගේ items ද මෙයා move කරන්නේ අන්න ඒ stores follow කරන්න ඕන අනිවාර්යෙන් follow කරන්න ඕන එතකොට තමයි ඔයාලට තේරෙන්නේ right මෙච්චර අපි අපේ සීමාවෙන් එළියට ගොඩාක් දේවල් තියෙනවා ඉතින් මම channel එකේ ගොඩාක් items කරන්න ඕන දේවල් ගැන තියෙනවා ඉතින් හරියාකාරට කෙනෙක් channel එක බලලා තියෙනවා නම් මේ videos 400 ගානම එයාට තේරෙයි කාවත් කොපි කරන්න අවශ්‍ය නැහැ. මේක ඇතුළෙම තියෙන ඕන තරම් දේවල් කරන්න. ඕන තරම් items තියෙනවා. ගොඩාක් බහුතරයක් videos වල මේ items ගැන සාකච්ඡා කරලා තියෙනවා. වෙනම playlist එකක් තියෙනවා item playlist කියලා ඒකෙත් තියෙනවා. ඊට අමතරව ගොඩාක් videos වල items ගැන කතා කරනවා. මේක කරුවොත් හොඳයි මේක කරොත් ඉතින් ඒව හරියට note down කරගෙන කරනවා නම් ඕන කෙනෙක්ට ඔච්චර copy shipping දෙයකට ඔළුව යොදන්නත් අවශ්‍ය වෙන්නේ නැහැ. ඉතින් එහෙම කරන ගොඩාක් කට්ටිය ඉන්නවා ලියාගෙන කරගෙන ඒක follow කරන හරියාකාර කරන. ඉතින් ඔයත් අද වෙනකන් ඔයා copy shipper කෙනෙක් වුණා නම් ඒක නවත්තන්න අද ඉඳන් drop shipper කෙනෙක් වෙන්න හරියාකාරම හොඳ knowledgeable seller කෙනෙක් වෙන්න හැම දෙයකටම වඩා නැත්නම් හැමදාම කොපියක් විදියට ඉදී. Stand on your own, don't be a copy. ඔයා තනියෙන් නැගිටින්න කවදාකවත් පිටපතක් වෙන්න එපා. කොපියක් වෙන්න එපා. ලේසිම දේ කොපි කරන එක අපි කොපි නොකර ඔරිජිනල් හොඳ knowledgeable seller කෙනෙක් වෙමු. right එහෙනම් thank you විශ්වාස කරලා බැලුවට good luck think wisely don't work hard work smart happy selling please subscribe my channel මගේ sister channel එක තියෙනවා epal hub english language එක subscribe කරන්න යක්ෂකයා channel එක තියෙනවා ඒ සම්බවට personally groom වෙන්න පුළුවන් දේවල් එකේ තියෙන එකකින් දැනුමක් ලබා ගන්න ඊට අමතරව අපි epal hub group එක තියෙනවා epal page එක තියෙනවා මේ හැම එකටම එකතු වෙලා ඔයාගේ දැනුම වර්ධනය කරගෙන ඉදිරියටම යන්න right එහෙනම් බොහොම ස්තුතියි බැලුවට thank you all the very best bring more dollars to Sri Lanka happy selling